ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. ගෙවි යන දිනේ පුවත් ගැන පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් ඔබ හමු වන මම මලින්ද තිරිමල්. මම පුබුදු රත්නායක සුපුරුදු පරිදි මුලින්ම දක්වමු ප්‍රධාන පුවත් සිරස්තල. දකුණෙන් හසු වූ විශාලතම හෙරොයින් තොග හික්කඩුවේ නිවසකින් සොයා ගැනීම. මේ මාස අග නව දිල්ලියේදී ඉන්දු ශ්‍රී ලංකා දේවර ගැටළු සාකච්ඡාවට විශේෂ හමුවක්. ජාතික ඔලිම්පික් කමිටුවත් කෝප් සභාව ඉදිරියට ගෙන එයිද? මෙරට විශාලතම ඉඩම් වංචාවේ මහා මොලකරු සොයා ගිය ගමන. ත්‍රස්තවාදී පරාජය කර සාමකාමී යුගයකට අවතීර්ණ වී සිටින ශ්‍රී ලංකාව තිරසාර ආර්ථික සංවර්ධනයක් කරා පියනගමින් සිටින බව ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ කෙන්‍යානු ජනාධිපතිවරයා විසින් පිරිනමන ලද රාජ්‍ය භෝජන සංග්‍රහයට එක්වෙමින්. කෙන්‍යාවේ සියුද්දින නිල සංචාරයක නිරතව සිටින ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා වෙත කෙන්‍යානු ජනාධිපතිවරයා විසින් මෙම රාජ්‍ය භෝජන සංග්‍රහය පිරිනමන ලද ඊයේ රාත්‍රියේදී කෙන්‍යාවෙ නයිරෝබි නුවර පිහිටි ජනාධිපති මන්දිරයේදී ඒ පැවැත්ුණා. ඊට දෙරටේ මැතිවරුන් ඇතුළු රාජ්‍යතාන්ත්‍රිකයින් දෙක්ව සිටියා. ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා එහිදී සඳහන් කළේ ශ්‍රී ලංකාවේ ත්‍රස්තවාදී පිටුදැකීමේදී සහ පශ්චාත් ගැටුම් සමයේදී මුහුණ දෙන අභියෝග කෙන්‍යාව හොඳින් අවබෝධ කරගෙන තිබවයි. අප දෙරට ලෝකේ කලාප දෙකකට අයත් වුණත් අපි අතර සමානකම් බොහෝමයක් දකින්න පුළුවන්. ඒ වගේම අපේ රටවල් දෙකටම වසර දහස් ගණනක් දුරට විහිදී ගිය ශ්‍රේෂ්ඨ ඉතිහාසයක උරුමය තියෙනවා. ශ්‍රී ලංකාව මේ වන විට දශක 3ක් පමණ පීඩාවට පත් කළ ත්‍රස්තවාදයේ අඳුරු සෙවණැලි අතුගා දමා සාමයේ පහස විඳිනවා. දැන් අප එක කොඩියක් යටතේ සිටින එක ජාතියක්. තිරසාර සංවර්ධනයක් ලබාගෙන ඒ සංවර්ධනයේ ප්‍රතිලාභ මගේ රටේ සෑම ජන කොටසකටම ලබා දීම මගේ අරමුණ. ඔබේ රටේ 50 වැනි නිදහස් සැමරුමට මට සිදු කළ ආරාධනය සම්බන්ධයෙන් ඉතාමත් සතුටට පත්වනවා. ජාතියක් ලෙසගත් කල 50 වසරක් යන ඉතා කෙටි කාලයක්. නමුත් ඒ රටක ජාතියක නව පිබිදීමකට ඉතා වැදගත් කාල සීමාවක්. මක් නිසාද යහපත් ආරම්භයක් හා පදනමක් මතයි ශක්තිමත් ජාතියක් රටක් බිහි වෙන්නේ. මේදී අදහස් දක්වූ කෙන්‍යානු ජනාධිපති උහුරු කෙන්‍යාටා මහතා පැවසුවේ ජනාධිපතිවරයාගේ කෙන්‍යානු සංචාරය දෙරටේ මිතුදම ශක්තිමත් කිරීමට ඉවහල් වී ඇති බවයි. නියත වශයෙන්ම මෙය දෙරටේ දිගු කාලීන මිතුදමක ශක්තිමත් ආරම්භයක්. ඉන්දියන් සාගරයේ අපේ මිතුරා අසල්වැසියා වන ඔබේ රටේ සංස්කෘතියට ඉතිහාසයට අප සෑම විටම ගරු කරනවා. අප රටවල් දෙකම යටත් විජිතවාදය පරාජය කරන්නට සටන් වැදුණු රටවල්. ඒ අවසානයේ අපට පුළුවන් වුණා අධිරාජ්‍යවාදයේ අභිවා නැගී සිටින්නට. මේ සංචාරයත් සමග අප දෙරට තුල ඇති දිගු කාලීන මිතුදම තවදුරටත් තහවුරු වෙයි කියන බලවත් විශ්වාසය මට තියෙනවා. ඔබගේ නායකත්වය යටතේ අද ශ්‍රී ලංකාව සෞභාග්‍ය කරා ගමන් කරමින් තිබෙනවා. ඔබගේ පරණත දේශපාලන අවබෝධය හා තීරණ ගැනීමේ හැකියාව පසුගිය දශක 3ක කාලයක් පුරා ඔබලට පීඩාවට පත් කළ දරුණු අර්බුදකාරී තත්වෙන් ගොඩේමට මහෝපකාරී වූ බව මගේ විශ්වාසයයි. ජාතික ඔලිම්පික් කමිටුව පොදු ව්‍යාපාර පිළිබඳ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව හමුවට කැඳවිය යුතු බව පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරුන් අද පාර්ලිමේන්තුවේදී සඳහන් කළා. ඔවුන් පැවසුවේ මගින් ජාතික ඔලිම්පික් කමිටුව තුළ සිදුව ඇති දූෂණ අක්‍රමිකතා පිළිබඳව නිසි විමර්ශනයක් සිදු කළ හැකි බවයි. 2014 අයවැයට අදාළව ක්‍රීඩා අමාත්‍යාංශයේ වැය ශීර්ෂය අද විවාදයට ගත් අවස්ථාවේදී පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරුන් මේ බව සඳහන් කළා. මේ රටේ ක්‍රීඩාව කාටවත් අයිති නැහැ. අද වෙලා තියෙන කාරණේ තමයි මේ ක්‍රීඩා සම්මේලනවල ඒ වගේම ඔලිම්පික් කමිටුවේ මේ තනතුරු වල අයිතිකාරයෝ ඉන්නේ. එනිසා යම් ආකාරයක මේ දුර දැරීමට තිබෙන කාලය සීමා කිරීම පිළිබඳව ව්‍යවස්ථාමය ප්‍රතිපාදනයක් ඇති වෙන්න අවශ්‍යයි. ඒ වගේම රජය ඒව කෙරෙහි අනවශ්‍ය ලෙස ඇඟිලි නොගසිය යුතුයි. දැන් අද මේ ජාතික ඔලිම්පික් කමිටුවේ ප්‍රශ්නේ මතුවලා තිබෙන්නේ අධීක්ෂණය සහ අතපෙවීම කියන මේ කාරණා දෙක නිවැරදිව තේරුම් ගත්තේ නැති නිසා. හේමසිරි ෆර්නෑන්ඩෝ මහත්මයාගේ නඩය මොකද්ද මේ කියන්නේ ජාතික ඔලිම්පික් කමිටුවට? විගණනය කිරීම වැරදි. ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුව කියනවා ක්‍රීඩාමත්තුමාට ජිනීම වලට කැඳවලා ඔබතුමා ආණ්ඩුවෙන් දෙන සල්ලි ඔබතුමා විගණනය කරන්න. අනිත් ඒවා විගණනය කරන්න එපා. එතකොට ක්‍රීඩාමත්තුමා ඉස්සරහ පැත්තට නෙමෙයි he will bet backwards. එතුමා කැමති නැහැ එතුමාගේ කාලය තුල ඔලිම්පික් තහනම් කරනවා කියලා අහගන්න. ගරු කතානායක තුමනි
අපි කෝප් කමිටුව ඉදිරියට ජාතික ඔලිම්පික් කමිටුව කැඳවන්න කියලා මම ඉල්ලා හිටිනවා පළවෙනි එක තමයි ඔලිම්පික් කමිටු මාෆියාව ඊළඟ එක තමයි ක්‍රිකට් මාෆියාව තුන්වෙනි එක තමයි පාපන්දු මාෆියාව මේ මාෆියා තුනම පහුගිය කාලේ ක්‍රියාත්මක වුණේ මේ රටේ ක්‍රීඩා නීතියට යටත්ව නොව ඒගොල්ලන්ට අවශ්‍ය කටයුතු කරමින් ගිය එක තමයි පහුගිය කාලේ තිස්සම සිද්ධ වුණේ මේ ඔලිම්පික් කමිටුවේ සභාපතිතුමා හිමසිරි ප්‍රනාන්දු මහතා ඇතුළු එතුමාගේ හිතවත්තු ටිකක් ඉන්නවා ඒගොල්ලන්ගේ තානාන්තර කවදාවත් නැති වෙන්නේ නැහැ ඒ හරහා තමයි මේ ඔලිම්පික් කමිටුවේ පිට රටෙන් අපිට ලැබෙන විශාල මුදලක් අද වෙනකනුත් ගිනුම් පෙන්වන්න කැමති නැති වෙලා තියෙනවා අන්න ඒකයි ප්‍රශ්නට මූණ දෙන්න සිද්ධ වුණේ මම ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා ගරු කතානායකතුමනි අපි ඉතාමත් ඕන ගමින් මේ ඔලිම්පික් කමිටුව කෝප් එකට කැඳවලා දෙන්න තමුන්නාන්සේ මේ රටේ තිබුණ මුදලාලි ක්‍රිකට් මාෆියාව තමුන්නාන්සේ කැඩුවා සූදුකාරයන්ට කැසිනෝකාරයන්ට බුකිකාරයන්ට හොරුන්ට දූෂිතයන්ට මෙවට එන්න බෑ කියලා මම කිව්වේ ඒකයි තමුන්නාන්සේ පස්සෙනි ගියර එකේ දාගෙන ගියේ දැන් තමුන්නාන්සේ රිවර්ස් ගියර එකට දාලා හැබැයි කරන්නේත් ඉතින් ආණ්ඩු වෙන්නේ ගරු මන්ත්‍රීතුමා ඇයි මට ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ මගේ පෞද්ගලික ජීවිතේ ප්‍රශ්නයක් තියෙනවා මම ඒක පිළිගන්නවා හැබැයි මේ එලියට එන්නේ මගේ ප්‍රශ්නේ නෙමෙයි පහුගිය කාලේ මහා දූෂණ වලට සම්බන්ධ වෙච්ච පුද්ගලයෝ ටිකක් මට ඉවත් කරන්න සිද්ධ වුණා අද ඔලිම්පික් කමිටුවේ විගණනයක් එක තමයි අද මට මේ විරෝධතාවය එන්නේ ඔලිම්පික් කමිටුව විගණනය කරන්න ගිහිල්ලා කනගාටුවෙන් උනත් කියන්න ඕනේ අද මහින්දානන්ද අලුත්ගමකට පෞද්ගලිකව ගහන්න වෙන කවුරුත් නෙවෙයි පාපන්දුවෙත් ක්‍රිකට් එකෙත් ඔලිම්පික් කමිටුවේ තුන් දෙනාම එක්කවලා එක තැනක රාත්‍රී සමාජ ශාලාවක හම්බ වෙලා මහින්දානන්ද අලුත්ගමකට ගහන්න කතා කරනවා මේ අය කියන්නේ අපි තමයි ක්‍රීඩාවේ උරුමකාරු මේ උරුමේ තමයි කරුමේ මම හිතන්නේ දැන් මේ ආයතන හුඟක් විවේචනය ලක් වෙච්ච නිසා ඔබතුමා විචනා මේ හැම අතරක්ම කෝප් එක ඉස්සරහට ගේනවනම් හොඳයි කියලා पोलिस मद्रव्य कार्यांशे सिदुकल वेटली मकदी मत्कुडु किलोग्राम दहायक हिक्कडुवे निवसकिन सुयागेन तिबेनवा पोलिस माध्य प्रकाशक ज्येष्ठ पोलिस अधिकारी अजित रोहन महता पेवसुवे मेय मेतेक दकुनु पलातेन हमु विशालतम मत्कुडु तुगे बवाई दवसे पुवता पसुगे नवंबर पस्वेनिदा श्रीलंका रेगुव विसिन मत्कुडु किलोग्राम तिहाक समग लाइबेरियावट यामट सिरी पुद्गलेकु कटुनायक गोन्तुटुपलेदी अत्तरंगुट गत्ता तानापति गमन बलपत्रयक्किमी मोहु हर्बर्ट कूपर नम पनस्पस हेवरिदी पुद्गलेक एम पुद्गलेया रंदवागेन कल प्रश्न किरीम्बलिन पसुव पसुगे दसवेनिदा सह इय पसरुवे तवत् सेकककरुवन् सिवुदिनुकु पोलिस मद्राव्य कार्यांशे विसिन अत्तरंगुट गेन तिबेनवा एदी एक्सक करुवेकु हिक्कडुवे कुली निवसक पावत्वागेन गिय मत्कुडु मेहियु मध्यस्थानेक तिबी मेम मत्कुडु तो गेसोया गत्ता मौनगे नेक पुद्गलेक होंद व्यापारिकयेक हटियट पेनी हिटन पुद्गलेक ओहु महल कीपयक व्यापारिक गोडनगिल्लक इदि करमिन पावतिन बवटत आरंचि वेनवा अपिट ओनेकम तिबुने श्रीलंकाव मद्रव्य हुमारु करन एहेम नैत्तम ट्रांसिट पॉइंट एकक बवट पत्वेला तियेनवद मे मद्रव्य कोहोमद लबेन्ने मे कियन कारणा संबंधयेन विमर्शनय करन्न दैन उदाहरणयक तमयि मे ලයිබීරියාවට මේක ගෙනියන්න උත්සාහ කරපු එක මේ මද්‍රව්‍ය සොයා ගැනීම තුලින් ලංකාවේ මද්‍රව්‍ය ජාලය මෙහෙවන බොහෝ අය ගැන කරුණු හොයා ගැනීමට අපට හැකියාවක් ලැබුණා මත්කුඩු සමග ගිනි අවි දෙකක් උණ්ඩ සහ ජංගම දුරකථන කිහිපයක්ද සොයා ගන්නට පොලිසිය සමත් වුණා පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා පැවසුවේ 2011 ජනවාරි 1 වෙනිදා සිට මේ දක්වා කාලය තුළ හෙරොයින් කිලෝග්‍රෑම් 385ක් සහ ඊට සම්බන්ධ පුද්ගලයින් 51334 දෙනෙක් අතරංගුරි ගිනි නැති බවයි එම කාලය තුලදී හෙරොයින් ගංජා සහ වෙනත් මද්‍රව්‍ය කිලෝග්‍රෑම් 176718ක් සොයාගෙන නැති අතර පුද්ගලයින් 148966ක් අත්අඩංගුවට ගෙන තිබෙනවා මේ අතර පසුගිය දා සොයාගත් කුඩු කන්ටේනර් වලට බුද්ධ ශාසන අමාත්‍යවරයාගේ ලේකම්වරයෙකු සම්බන්ධ වූ බව කියන සිද්ධිය පිළිබඳවද පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා අදහස් පළ කළා ලියුම දීපේක ඒ පුද්ගලයාත් පිළි අරගෙන තියෙනවා නමුත් කුඩු බව දැනගෙන එය මුදා හැරීමට ඔහු උත්සාහයක් ගත්තද කියන එක තාම අනාවරණය වෙලා නැහැ එහෙම හෙලි වෙනවා නම් ඒ සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම අපි කටයුතු කරන්න පසුබට වෙන්නේ නැහැ දවසේ පුවත් මේ දවස්වල රට වටේම ප්‍රාදේශීය සභාවල අයවැය පරාජය වෙමින් යන්නේ ඇයි කියලා දන්නවද? ඒ ගැන දැනගනිමු රට වට කර බැඳත් කටවට කර බඳින්න බැරි වැට නැති කටෙන්. දැන් පාර්ලිමේන්තුවේ අපිට කිසිම ගැටලුවක් නැහැ. ඡන්ද එන්නේත් නැහැ. පාර්ලිමේන්තුවේ ඡන්ද ආවට ප්‍රශ්නකුත් නැහැ. දිනන්නේ 100 ගණන්වල. ඒ විතරක් නෙමෙයි අපි දැක්කා මේ ආයවැයේදී ප්‍රාදේශීය සභා සභාපතිවරු ප්‍රතික්ෂේප කරන්නේ කොයි විදියටද කියලා. දැන් දිගින් දිගට මේක හරියට නිකන් බෝ වෙන රෝගයක් වගේ රට පුරා ව්‍යාප්ත වෙනවා. එක්සත් ජාතික පක්ෂ විපක්ෂ මහත්තුරු හරි සතුටින් ඉන්නවා මේ දවස්වල මේ ප්‍රායි සභා දෙක තුනක මේ ආයවැය පොඩ්ඩක් එහෙට මෙහෙට වීම ගැන. ඒක ගලන් හැදුවොත් එහෙම දැන් ඒගොල්ලන්ට ආණ්ඩුවක් පිට ගන්න කාලය කියලා ඒක තමයි ලොකුම මම්මුලාව. අනේ ඒක සිද්ධ වෙන්නේ මේ අපේ ඇතුලේ ඇතුලේ ඉන්න අයගේ පොඩි පොඩි ප්‍රශ්න නිසා. මොකද මේ කියන්නේ මේ වායේ ඇතුලේ තියෙන දූෂණයට හොරකමට විරුද්ධව
ඒ ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන් නැගී සිටීම හේතුවෙන් අද ආණ්ඩුවට මහා ඉසේ රජයක් බවට මේක පත් වෙලා තිබෙනවා අපි කරපු දේවල් දිහා හැරිලා බලලා මේ රටේ ජනතාවට අවස්ථාවක් තියෙනවා නැවත අපිව පත් කරනවද නැද්ද කියලා තීරණය කරන්න ඒ අවස්ථාව තියෙන්නේ දේශපාලකයන් සම්බන්ධයෙන් පමණමයි තව වෙන මොන කතාවද තිතොරේ ඇමතිවරු ඉන්නේ කන්නයි බොන්නයි අඳින්නයි නටන්නයි ගයන්නයි පමණයි වැඩ කරන් ඉන්නේ එකම කණ්ඩායමක් ඒ කණ්ඩායමට ඕන විදිහට තමයි මේ රට පාලනය කරන්නේ විරාමින අතුරු යලිත් ප්‍රවෘත්ති इंदु श्रीलंका दीवर गैटलू संधा पिली अंसवीम दिराटे नियोजित नर विशेष हमुअप कटेत सुधान करति बेरव इंदी मध्यम रजे नाव कटेत अमात जी के वासन महता ये सवस इरट माध्यवित दास दकुमीन मेबाव कियासिटिया इंदी दीवरेन हा श्रीलंका दीवरेन दिराटे मुहुंदु सीमा आक्रमणे करमीन सिटियदी बलधारेंगे अत्तरंगुर पत्तीम मेवन बिट दिराटेम राजतांत्रिक समदता संधा पीडनेक एतिकरन मट्टमट फमिनेति बव इंदिया नाव कटेतु अमात्यवर्या क्या सिटिया मेगेटलु संधा दिपार्श्वेटम गलपेन विसंदुमक स्वया गनीमट मेमा सागदी नव दिल्ली नुवरदी दिराटे नियोजित इन अतर हमुवक सुदानम करति बेनवा ඒ සඳහා ඉන්දිය දීවර බලධාරීන් දීවර නියෝජිතයින් සහ ශ්‍රී ලංකා දීවර බලධාරීන් දෙක්වීමට නියමිත බවයි වාසන් මහතා සඳහන් කළේ මේ සම්බන්ධයෙන් අප සමස්ත ලංකා පොදු දීවර සම්මේලනයේ ජාතික සංවිධායක රත්නගමගේ මහතාගෙන් අදහස් විමසුවා සතියකට යාත්‍රා 700ක් 800ක් පමණ ඉන්දියානු දීවරයින් පැමිණිලා මෙරට දීවර ජනතාව සතු මත්ස්‍ය සම්පත කොල්ලකාගෙන යෑම මේ සම්බන්ධව හදිසි යාත්‍රාවක් දෙකක් අත්අඩංගුවට අරගෙන ඒ අය උසාව විදානවයි කියලා කියන්නේ මේක නිකන් කැලණි ගංගේ පාර්ලිමේන්තුවෙන් පොල්ලෙල්ලක් යනවා වගේ වැඩ මෙරට මුහුදු සීමා ඉක්මවීමත් එක්ක ඉන්දියානු අත්අඩංගුවේ පසු වෙන මේ වෙනකොට 200කටත් වැඩි දීවරින් පිරිසක් නිසා අපි ආණ්ඩුවට විශේෂයෙන් බල කර කියා සිටිනවා දීවර අමාත්‍යාංශයට බල කර කියා සිටිනවා වහා රාජතාන්ත්‍රික මැදිහත් වීමක් විය යුතුයි මේ අතර ශ්‍රී ලංකා නාව කමුදාව මගින් පසුගියදා තමිල්නාඩු දීවරයින් 110 දෙනෙකු අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් මහමැතිනි ජයලලිතා ජයරාම් මෙනවී අප්‍රසාදයේ පළ කර තිබෙනවා අය ඉන්දිය අග්‍රාමාත්‍යවරයාට බල කර සිටින්නේ මෙම ගැටලුව විසඳා ගැනීම සඳහා ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා සමග කඩිනමින් සාකච්ඡා ආරම්භ කළ යුතු බවටයි මේ වන විට ශ්‍රී ලංකා අත්අඩංගුවේ පසුවන 200කට අසන්න ඉන්දිය දීවරයින් සහ ඔවුන්ගේ බහුදින දීවර යාත්‍රා නැවත ඉන්දියාවට ගෙන්වා ගැනීමට කඩිනම් වැඩපිළිවෙලක් සකස් කළ යුතු බවත් අය වැඩිදුරටත් සඳහන් කරනවා එක්සත් ජාතික පක්ෂ නායකත්ව මණ්ඩලය සහ සංවිධාන බලකාය අතර හමුවක් අද පෙරවරුවේ සිරිකුත පක්ෂ මූලස්ථානයේදී පැවැත්ුණා. සංවිධාන බලකායේ ප්‍රාදේශීය ක්‍රියාකාරීන් දැනුවත් කිරීම සඳහා පැවති මෙම හමුවට නායකත්ව මණ්ඩලයේ සභාපති කරෝ ජයසූරිය මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. සිරිකුත එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේදී පැවති මෙම හමුවේදී අදහස් දැක්වූ පාර්ලිමේන්තු මන්ත්‍රී මංගල සමරවීර මහතා පැවසුවේ මැතිවරණයකදී ලබා දෙන පණිවිඩය පක්ෂයේ ජයග්‍රහණයට ඉතා වැදගත් වන බවයි. මැතිවරණයක ජයග්‍රහණය හෝ පරාජය තීන්දුව කරන්නේ මේ මැතිවරණයේදී අපි ජනතාවට ලබා දෙන පණිවිඩය අනුවයි. බොහොම හොඳ මැතිවරණ සැලසුම් හදනවා. අවසානයේදී ගමට ගිහිල්ලා බැලුවම ඒ පණිවිඩය යා යුතු පාක්ෂිකයන්ට අනිකුත් අයට ගලාගෙන ගිහිල්ලා එක්සත් ජාතික පාක්ෂිකයන්ව ඔව් අපි දිනනවා ඔව් පුළුවන් කියන පණිවිඩය අයිත දෙන්නෝ. දුර්වල එක්සත් ජාතික පක්ෂ සංවිධායකයින් ඉවත් කරමින් නායකත්ව මණ්ඩලයේ වැඩ ඇරඹිය යුතු බව එක්සත් භික්ෂු පෙරමුණේ අනුශාසක පූජ්‍ය ගිරාම්බේ ආනන්ද හිමියන් පවසා සිටියා. ආසනවල සංවිධායකම විතරක් තියාගෙන ඉන්නවා ජීවන් ලෝට යන්නේ නැහැ. මලගෙදරකට යන්නේ නැහැ. පන්සලකට යන්නේ නැහැ. හාමුදුරුවෝත් එක්ක සම්බන්ධයක් නැහැ. එයාට කොහොමද ඡන්ද ලැබෙන්නේ? හොරගල් අහුලන ඉන්න සංවිධායකව ඉන්නවනම් වහම ජීවන් ලෝට පිටත් කරනවා තමයි. නායකත්ව මණ්ඩලය නිවැරදිව මේ ටික කරනවා නම් ඉරහඳ වගේ අපට විශ්වාසයි 2014 එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක් මේ රටේ දිනන බව මෙහිදී එක්සත් ජාතික පක්ෂ නායකත්ව මණ්ඩලයේ සභාපති කරෝ ජයසූරිය මහතා අදහස් දැක්වුවා ඊයේ දවසේ රජේ පාලනයට තියෙන පළාත් පාලන ආයතන හතරක් බිඳවැටෙන ඇයි මේ මන්ත්‍රීවරු විරුද්ධව ඡන්ද දෙන්නේ? ඒ කලකිරීම තියෙනවා. ඒ කලකිරීම අපි අද ගමේ දකිනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තුල ඒ කලකිරීම දකිනවා. අන්න ඒ නිසා තමයි මේ අය තමන්ගේ පාලනයට විරුද්ධව ඡන්ද දීලා පළඳන. පාර්ලිමේන්තුවේ රහස් ඡන්දයක් තිබුත් මේකම දකින්න පුළුවන් පාර්ලිමේන්තුවේ. මෙන්න මේකයි අදහස. හිරු CIA හරහා අප මේ දිනවල හෙලි කරන්නේ පුත්තලම වනාත විල්ලුව ප්‍රදේශයේ කේන්ද්‍ර කරගෙනමින් මෙරට සිදු වූ මහා පරිමාණ ඉඩම් වංචාවක් පිළිබඳවයි.
මාස ගණනාවක් ග්‍රීන්ෆීල්ඩ් පොල් ඉඩම් ව්‍යාපෘතිය පිළිබඳ ගවේෂණය කළ හිරු CIA කණ්ඩායමට මෙහි මහා මොලකරු තවදුරටත් මෙම වංචාව සිදු කරන අයුරු සජීවීව රෝගත කිරීමේ අසීරු ඉලක්කයද සපුරා ගැනීමට හැකි වුණා. විදේශ රටවල සේවය කරන ශ්‍රී ලාංකිකයන් ඉලක්ක කර ගනිමින් ග්‍රීන්ෆීල්ඩ් පොල් වගා ව්‍යාපෘතිය ආරම්භ කෙරෙන්නේ මේට වසර 6කට පමණ පෙරයි. ආකර්ෂණීය ප්‍රචාරක ව්‍යාපාරය හේතුවෙන් බොහෝ පිරිස් මෙම ව්‍යාපෘතියේ මුදල් ආයෝජනය කරන්නට පෙරමෙනවා. කෙසේ වෙතත් මූලික ගිවිසුම අනුව ග්‍රීන්ෆීල්ඩ් ආයතනයේ කටයුතු නොකිරීම හේතුවෙන් මෙම ව්‍යාපෘතිය සම්බන්ධයෙන් ගැටලු මතුවනවා. ඒ අනුවයි ජනාධිපති විමර්ශන ඒකකය මේ සම්බන්ධයෙන් පරීක්ෂණ ආරම්භ කරන්නේ. එහිදී අනාවරණ වන්නේ මෙම ව්‍යාපෘතියට යොදාගෙන ඇති ඉඩම් අතිබහුතරයක් ව්‍යාජ ඔප්පු සකසා අලෙවි කරන ලද ඒවා බවයි. ආගමන විගමන වාර්තා අනුව මෙරට සිටිය නොහැකි රොහාන් සමන් රත්නායක නම් මෙම පුද්ගලයා උත්තරම ප්‍රදේශයේ රැඳී සිටින බවට ලද තොරතුරු මත අප ඔහු සොයා ගියා. එහිදී අපට මුණ ගැසුනේ මේ වන විටත් ස්ටීවන් හෙල්ගසන් නමින් පෙනී සිටින රොහාන් සමන් රත්නායකයි. පැය 6කට ආසන්න කාලයක් උත්සාහ කිරීමෙන් අනතුරුයි CIA කණ්ඩායමට වනාත විල්ලුවේ මොරපතාව ග්‍රීන්ෆීල්ඩ් ආයතනය තුලට යාමට අවසර ලැබෙන්නේ. විදේශගතව සිටින පුද්ගලයෙකුට ඉඩම් කට්ටියක් ලබා ගැනීමට අවශ්‍ය බව පවසමින් අප මෙම ස්ථානයට ළඟා වුණා. එතකොට අක්‍රෙඩ ගිනියනවා 63 අවුරුදු සාමාන්‍ය 1.8 මිලියන ක වගේ ඉන්කම් එකක් තියෙනවා. මොහුගේ මෙම ආකර්ෂණීය වචනවලට හසු වීමෙන් මෙවන විට බොහෝ පිරිසක් රුපියල් කෝටි ගණනින් මුදල් අහිමි කරගෙන අවසන්. නිරන්තරයෙන් මෙම පුද්ගලයාගේ ආරක්ෂාව සඳහා පෞද්ගලික ආරක්ෂකයින් 6 දිනක පමණ යොදවා සිටීම හේතුවෙන් මොහුගේ දර්ශන ලබා ගැනීම අසීරු වූවත් CIA කැමරා කණ්ඩායම එම අභියෝගය ඉතා සූක්ෂමව ජයගත්තා. සැබෑ ලෙසම අප ගනුදෙනු කරුමන් ලෙස රැවටීම හේතුවෙන් රොහාන් සමන් රත්නායක හෙවත් හෙල්ගසන් නම් මෙම පුද්ගලයා ඔහුගේ රතයකින් අපට ඉඩම් කැබලි පෙන්වීමටද රැගෙන ගියා. ඉරු CIA ඔසේ මොහුගේ මෙම මහා පරිමාණ වංචාව හෙළිවීමත් සමග මෙරට පිටරට බොහෝ දෙනෙක් හිරු CIA අමතමින් Taman මුණපා ඇති තත්ත්වය හෙළි කරනවා. ඒ පිළිබඳ තවත් තොරතුරු හෙට දිනේදී ඔබ හමුවට ගෙන ඒමට අප සූදානම්. දැන් රටවටා හිරු. රටවටා හිරු. හුණුපිටිය ගංගාරාම විහාරාධිපති පූජ්‍ය ගලබුඩ ඥානිස්සර හිමියන්ගේ 70 වෙනි ජන්මදිනයේදී තිබූ අද දිනේදී එවෙනුවෙන් පින්කම් රාශියක් සිදු කෙරුණා. මේ සඳහා කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී ආර් දුමින්ද සිල්වා මහතා ඇතුළු විශාල පිරිසක් එක්ව සිටියා. අම්පාර උහන නවගිරියාව වැවේ උරුපැදීමට ගොස් අතුරුදන් වූ 28 හැවිරිදි තරුණයෙකු සොයා නාවික හමුදා කිමිදුම් කණ්ඩායම් සෝදිසියක් දියත් කළා. මොහු සමග වැවට ගිය බවට විශ්වාස කරන තරුණයන් 6 දෙනෙකුගෙන් උහන පොලිසිය ප්‍රකාශ සටහන් කරගෙන තිබෙනවා. අද පෙරවරුවේ මින්නේරිය 7 වන කාලතොක්කු පුහුණු පාසලේ පුහුණුව ලබමින් සිටි 22 හැවිරිදි ලහිරු හසරංග වික්‍රමසිරි ආධුනික සෙබලා මියගේ පුහුණුවීම් සඳහා භාවිත කරන කාලතොක්කු උණ්ඩයක් පුපුරා යාමෙන් සඳ ගවේෂණයේ සඳහා තවත් පිම්මක් ඉදිරියට තබමින් චීනයේ රොබෝවරයෙකු රැගත් අභ්‍යවකාශ යානයක් සඳ මත ගොඩබසනු ලැබුවා.
ඒ අනුව ඇමරිකාව සහ රුසියාවට පසුව සඳමත ගොඩබස්වන ලද යානාවක හිමිකාරීත්වයේ හිමිවන තුන්වන රටවන්නේ චීනයයි. ප්‍රිටෝරියාහි යුනියන් ගොඩනැගිල්ලේ මහජන ගෞරව සඳහා තැන්පත් කර තිබූ දකුණු අප්‍රිකාවේ හිටපු ජනාධිපති නෙල්සන් මැන්ඩෙලාගේ දේහය හෙට ඔහුගේ උපන් ගම වන කුණු වෙත රැගෙන යාමට නියමිතයි. එහිදී හෙට උදැසන මැන්ඩෙලාගේ දේහය මිහිතන් කිරීමේ කටයුතු සිදු කෙරෙනු ඇත. दिन तुनापुरा प्रिटोरिया ही यूनियन गुडनगिले महाजन गौरव संधा तनपत्कृत बुद्धे हेट अवसन गौरव दक्वी मत लक्ष्य कटाधिक परिसक पैमने सिटिया नमुत आरक्षक रकवल सह दिगु पोलिम हेतवन तवत विशाल परिसकित देहे दकबला गनी मिट है कि वो ये न है ये सवस प्रिटोरिया ही हमुदा रोहल वित रगन गिये मैंडेला गे देहे अदुदासन एही सिट वर्ट क्लूफ गुण हमुदा खांदूर वित रगने नुलबुआ එහිදී දකුණු අප්‍රිකා ජනාධිපති ජේකබ් සූමා ඇතුළු පාලක අප්‍රිකානු ජාතික කොංග්‍රසයේ නියෝජනය කරන දේශපාලන නියෝජිතයින්ට දේහයට අවසන් ගෞරව දැක්වීමේ අවස්ථාව හිමි වුණා. ප්‍රිටෝරියා හමුදා රෝහලෙන් මැන්ඩෙලාගේ දේහය මතතා ගුවන්තොටුපළට රැගෙන ගොස් එහි සිට මැන්ඩෙලාගේ උපන් ගම වන කූනූ වෙත රැගෙන යාමටයි සැලසුම් කර තිබෙන්නේ. කූනූෙහිදී හෙට උදෑසන ආරම්භ වන මිහිතන් කිරීමේ උත්සවය වෙනුවෙන් විදේශීය නියෝජිතයින් ඇතුළු 5000ක පමණ පිරිසක් සහභාගී වීමට නියමිත බවත් වාර්තා වෙනවා. जगत पंद्वार विश्व क्रिकेट कंडायम श्रेणी कृमे पलमु स्थान रेकगाट श्रीलंका समर्थना ए पाकिस्तान समग पवति देवन पंद्वार विश्व क्रिकेट तरगे लकुन विसी हतर की जयगनी मत समगाई එක්සත් අරාබි එමිරාජයේ ඩුබායි ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පැවති මේ තරගයේ කාසිය වාසිය දිනාගත් පාකිස්තාන නායකයා පන්දු එවීම තෝරා ගත්තා. ශ්‍රී ලංකා ඉනිම ආරම්භ කළේ ඩිල්ෂාන් සමගින් කුසල් ජනි. ආරම්භක කඩුලට ශතක සමතතාවක් ගොඩනගන්නට ඔවුන් දෙදෙනා සමත් වුණා. ඩිල්ෂාන් ලකුණු 48ක් රැස් කළේ පන්දු 33කින්. ඔහුගේ නිමට 4 5 8ක් ඇතුළත් වුණා. ඊයේ දිනේදී ශ්‍රී ලංකා විරුද්ධ පන්දුවර විශ්ව ක්‍රිකට් පරම් දිනාගත් 51 වන ක්‍රීඩකයා බවට පත් වූ සීකුගේ ප්‍රසන්න පිතිකරන ලයිස්තුවේ උසස් වීමක් සමගින් අංක 3 ස්ථානයේ ක්‍රීඩා කළා. ඔහු පන්දු 8 කදී වේගවත් ලකුණු 21ක් රැස් කළේ 4 5 2ක් සහ 6 5 2ක් සමගින්. කුමා සංගකාර පන්දු 21 කදී නොදවි ලකුණු 44ක් රැස් කළා. ඔහුගේ නිමට 4 5 4ක් සහ 6 5 2ක් ඇතුළත් වුණා. තව පන්දුවර විශ්ව ක්‍රිකට් දිවියේ ඉහළම ලකුණු සංඛ්‍යාව ලෙසින් කුසල් රැස් කළ ලකුණු සංඛ්‍යාව 84ක්. පන්දු 59 කදී වාර්තා වූ ඔහුගේ නිමට 4 5 5ක් සහ 6 5 4ක් ඇතුළත් වුණා. පන්දුවේදී සයිඩ් අජ්මල් කඩුලු දෙකක් විඳහෙළුවා. නියමිත පන්දුවර විශ්ව අවසානයේ ශ්‍රී ලංකා ලකුණු පූර්ව දක්ුණේ කඩුලු 3කට ලකුණු 211ක් ලෙසින්. පිළිතුරෙනිම ආරම්භ කළ පාකිස්තානු කණ්ඩායමේ මුල් පෙළවෙති කරුවන් අතරින් සාර්ථක කිරීමක් ගොඩනැගීමට හැකි වුණේ ෂාකිල් කාන්ට පමණයි. ඔහු පන්දු 25ක දී වේගවත් ලකුණු 50ක් රැස් කළා. කෙසේ වෙතත් පාකිස්තානයේ මුල් පෙළ කඩුලු 7ක් ලකුණු 85ක් තුල බිඳ දමන්නට ශ්‍රී ලංකා පන්දු යවන්නන් සමත් වුණා. මෙදවරණු පාකිස්තානයේ ඊම ගොඩනැගීමට උත්සාහ දරූ සයිඩ් අෆ්රිඩි ලකුණු 28ක් ලබා සිටීදී දෙවිගේ කුමා සංගකාරගේ දක්ෂ උඩ පන්දු රැකීම හමු වේ. ජාත්‍යන්තර පන්දුවර විශ්ව ක්‍රිකට් තරඟයකදී අංක 9 ස්ථානයේ ක්‍රීඩා කළ පිතිකරුවෙකු රැස් කළ ඉහළම ලකුණු සංඛ්‍යාවේ වාර්තාව තමන් සතු කරගනිමින් සොහෙල් තන්වීර් ලකුණු 41ක් ලබා ගත්තත් පාකිස්තානයේ පරාජය වළක්වන්නට ඒ ප්‍රමාණවත් වූයේ නැහැ. ඔවුන් පන්දුවර 19යි පන්දු 2ක් අවසානයේ සියලන් දෙවි රැස් කරේ ලකුණු 187ක් පමණ. අගනා පන්දු යෙමක නිරත වූ සජිත්‍ර සේනානායක ලකුණු 27කට කඩුලු 3ක් දවා ගත්තා. ඊට අමතරව කුලසේකර ප්‍රසන්න සහ තිසර අතරේ කඩුලු 2 බැගින් බෙදී ගියා. තරඟයේ වීරාලිසින් සම්මාන දිනා ගත්තේ කුසල් ජනි. සයිඩ් අෆ්රිඩි තරඟාවලියේ වීරාලිසින් සම්මාන දිනා ගත්තා. මේ අනුව දෙරට අතර පැවති තරඟ දෙකකින් සමන්විත පන්දුවර 20 ක්‍රිකට් තරඟාවලිය තරඟ 1ට 1ක් ලෙස ජය පරාජයෙන් තොරව අවසන් වුණා. අපි දැනට සමු ගන්නවා. පැත්තක් නැතුව ඇත්ත දැනගැනීමේ අයිතිය තවදුරටත් අහවුරු කර ගන්නට ඔබේ ජංගම දුරකථන ජාලය අනුව තිරේ දිස්සන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කර ගන්න. ආයුබෝවන්.